ජනාධිපතිවරයා විතරක් ඉන්නවා. පළාත් පාලන ආයතන වාන, පළාත් සභා ටික වාන, පාර්ලිමේන්තුත් වාන. හැබැයි ජනාධිපති ඕන. අද අර ඩයනා නෝනාගේ නඩුව අද තමයි තීන්දුව දෙන්න තිබුණේ. නමුත් ඒක අද කල් දීලා. මේ රටේ පුරවැසිභාවයක් නැති, ජාතකයේ පිළිබඳව හරිහමං ලියවිල්ලක් නැති, ජාතකයේ කියන්නේ උප්පැන්නේ ඩයනා මන්ත්‍රීවරියගේ මන්ත්‍රී ධූරය නීත්‍යානුකූලද නැද්ද කියන එක මේ රටේ පොඩි දරුවෙකුට පවා පේනවා. බලන්න රටේ පුරවැසිභාවයක් නැති නෝනේ. දැන් මේ ඩයනා නෝන බොහොම ආශිර්වාදලත් තැනැත්තියක්. ඔව් නෝන ඇවිල්ලා. නෝන පාර්ලිමේන්තුවට අද ඇවිල්ලා. මේ පාර්ලිමේන්තුව ඩයනාගමගේ ගැන නෙමෙයි, මේ පාර්ලිමේන්තුව මේ රටේ මහජනතාව ගැන. ඩයනාගමගේ කේස් වෙනස්, ගීතා කුමාරසිංහ මැතිණියගේ කේස් වෙනස්. ඔබතුමා නඩුකාරයා වෙන්නත් එපා, නීතිඥවරයා වෙන්නත් එපා. ඒක නඩුකාරතුමාලට නීතිඥවරුන්ට ඉඩ තියන්න, ඒකට තමයි අපි අධිකරණයක් තියෙන රටේ. ඒ හින්දා ඔබතුමා ඔබතුමාගේ කතාව පවත්වාගෙන යන්නකො ඩයනාගමගේ පැත්තක තියලා. මට මගේ ස්විට්සර්ලන්තේ පුරවැසියා මට නඩුවක් ගියා. ඒ නඩු දාලා අපේම එක්කෙනෙක් කිව්වා ඔයා දැන් පාර්ලිමේන්තුවේ මෙහෙම ඔයාට පුරවැසි භාවයක් තියෙනවා කියලා. මං කොහොම මෙන්න තියෙනවා. මොකද ඔයගොල්ලෝ කියන්නේ? ඔයාට ගෙදර යන්න වෙනවා. හා මං ගියා. මං ඊළඟ පාර පුරවැසි භාවයේ අයින් කරගෙන නැවත ඡන්දෙකට ඇවිල්ලා මේ පුටුවේ අද වාඩි වෙලා ඉන්නේ නිකන් නෙවෙයි. දෙවෙනි පාරට ඡන්ද අරගෙන. බොහොම ස්තුතියි. ඒක නිසා මේ අනිත් අයගේ ප්‍රශ්න වලට මාව ගාවන්න එපා.